1984 25 වෙනි ප්‍රශ්නට දීලා තියෙන්නේ ප්‍රත්‍යස්ථාව සම්බන්ධ ප්‍රශ්නයක්. ස්වභාවික දිග L වූ රබර් නලයක එක් කෙළවරක W බරක් සම්බන්ධ කර ඇති අතර එහි අනිත් කෙළවර සීලිමකට සවි කර ඇත. නලයේ අභ්‍යන්තර සහ බාහිර අරයන් පිළිවෙලින් R1 සහ R2 වන අතර රබර් වල යම් මාපාංකය කැපිටල් Y වේ. R1 සහ R2 වෙනස් නොවේ යයි සැලකූ විට රබර් නලයේ ගබඩා වී ඇති ශක්තිය තමයි අහලා තියෙන්නේ. හරි. සීලිමක් තියනවලු මේකේ එල්ලලා තියෙනවා මේ වගේ රබර් නලයක්. මම ඒක පොඩ්ඩක් විස්ථාපනය කරලා හඳ ගන්නම්කෝ. එතකොට මේකේ පල්ලෙහා එල්ලලා තියෙනලු W බාරයක්. ඒ කියන්නේ මෙයාගේ බර W. ඒතර මොකද වෙන්නේ? මෙයා නිශ්චලතාවයේ ඉන්නවයි කියලා කියන්නේ මෙයා මත බාහිර අසමතුලිත බලයක් නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාගේ බර දරා ගන්න කවුරු හරි ඉන්න ඕනේ. තන්තුව විසින් මේ වස්තුව මත ඇති කරන ආතති බලෙන් තමයි මෙයාගේ බර දරා ගන්න. මේ බල දෙකක් යටතේ සමතුලිත විශාලත්වයෙන් සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි ඒක රේඛීයයි. ඒතර වස්තුව විසින් තන්තුව මතත් ඇති කරනවා ඒ හා සමාන බලයක් බල උපදින්නේ යුගල් විදිහට. ඒතර මේවා ක්‍රියාපතික්‍රියා වෙනවා. ඒකට W ට සමානයි. එතකොට මේ බලයේ යටතේ මේ තන්තුව ප්‍රත්‍යස්ත තන්තුවක් නම් මේ තන්තුවේ අණුමත ඇතිවෙන ආතති බලය නිසා මේ අණු වලට ඈත් වෙන්න පුළුවන්. එකිනෙක ඈත් වෙන්න පුළුවන්. නමුත් තමන්ගේ අර ආකර්ෂණ බල ක්‍රියාත්මක වෙනවා. එතකොට මෙයාගේ දිගේ වැඩිවීමක් සිද්ධ වෙනවා. ඒ අණු ඈත් වුණ නිසා ඒ අණු අතර ආකර්ෂණ බලයක් ඇති වෙනවා. අපි ඒකට කියනවා ආතන්‍ය ප්‍රත්‍යස්ත බලය කියලා. ඒතර මේ පැත්තට ඇති වෙනවා ආතන්‍ය ප්‍රත්‍යස්ත බලයක්. ඒක ඇති වෙන්නේ බාහිර බලය දරා ගන්න. ඒතර ඒ බලයේ විශාලත්වය P එක F කියලා ගමු. ඒක මේ ආතතියට සමානයි. W ට සමානයි. ඒතර මේ ප්‍රත්‍යස්ත බලය මේ තන්තුව පුරාම ඇති වෙනවා. අණු මත තමයි මේක ඇති වෙලා තියෙන්නේ. ඒතර මේක ඉහළ ලක්ෂ්‍ය ගත්තොත් මේ තන්තුවට ස්කන්ධයක් නැහැ. ඒතකොට තන්තුවේ සමතුලිතතාව ගත්තොත් තන්තුව මත පහළට මෙන්න මෙතෙන්දී ආතති බලයක් ඇති වෙනවා. ඒකත් බරට සමානයි T. ඒතර මේ ආතති බලයට තන්තුව ඇදෙන නිසා සීලිම මත තන්තුවෙන් බලයක් ඇති කරනවා. සීලිම විසින් තන්තුව මත බලයක් ඇති කරනවා. මේවා සමානයි. හරිනේ. ඒතර මෙතනත් අපි ගත්තොත් ප්‍රත්‍යස්ත බලය තියෙන්නේ මේ පැත්ත. F. ඒතර මේ FF 2F වෙන්නේ නැහැ. මේ තන්තුව පුරාවටම ඇති වෙන ප්‍රත්‍යස්ත බලය තමයි F වෙන්නේ. ඒක 2F වෙන්නේ නැහැ. තන්තුව සමතුලිතව ඉන්නේ මේ දෙපැත්තෙන් ඇති වෙන බල නිසා. දෙපැත්තෙන් ඇති වෙන බල දෙක නිසා තමයි තන්තුව සමතුලිතව ඉන්නේ. නමුත් අණු ඈත් වෙලා තියෙන්නේ අණු මත ආකර්ෂණ බලයක් ඇති වෙනවා බාහිර බලය දරාගෙන. ඒක තමයි ප්‍රත්‍යස්ත බලය. හරි. දැන් ඕක තේරුම් ගත්තා. දැන් මේක රබර් නලයක් කියනවනේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ තියෙන්නේ. හරස් කඩක් ගත්තොත් මේ වගේ නලයක් තියෙන්නේ. ඔය වගේ තියෙන්නේ. එතකොට පදාර්ථයේ තියෙන මේ කොටස නිසා අපිට හරස්කඩ වර්ගඵලයේ විදිහට සලකන්න වෙන්නේ මෙයාව. එතකොට මෙයාගේ අභ්‍යන්තරාරය R1 බාහිර ආරය R2 වෙනවා. ඒතර මෙයාගේ වර්ගඵලය ගත්තොත් මොකක්ද වෙන්නේ? හරස්කඩ වර්ගඵලය ගත්තොත් අපිට එනවා 5R2 වර්ගයේ විශාල වෘත්තේ වර්ගඵලයෙන් පොඩි වෘත්තේ වර්ගඵලය අඩු කරන්න. එතකොට එනවා 5R2 වර්ගය ඍණ R1 වර්ගය කියලා. දැන් අපෙන් අහන්නේ නලයේ ගබඩා වී ඇති ශක්තිය. අපි දන්නවා මේ බාහිර බලයේ ආරම්භයේදී ඇති වෙන්නේ නැහනේ. වස්තුව මෙයාගේ එල්ලලා මුදා හැරියට පස්සේ මේ තන්තුව මත ඇති වෙන බලය මොකද වෙන්නේ? බිඳුවේ ඉඳන් තමයි වැඩි වෙලා ඔය බාහිර බලයට එන්නේ. ඒතර මේ බාහිර බලය මගින් කරන කාර්ය තමයි මේ වස්තුවේ ප්‍රත්‍යස්ථා විභව ශක්තිය විදිහට ගබඩා වෙන්නේ. එතකොට අපි තියරි වල ඔප්පු කරලා ගන්නවා ප්‍රත්‍යස්ථා විභව ශක්තිය භාගයයි Fe වලින් ලිය වෙනවා. මේ තියෙන්නේ තන්තුවේ ප්‍රත්‍යස්ථ බලය, මේ තියෙන්නේ තන්තුවේ විතතිය. එහෙනම් දැන් අපිට මේකේ අවශ්‍ය වෙන කතාව තමයි ප්‍රත්‍යස්ථ බලය සහ විතතිය හොයන එක. මේක එකක් හරි. ප්‍රත්‍යස්ථ බලය අපි හොයලා තියෙන්නේ නැති වෙන. ඒක W ට සමානයි. විතතිය හොයාගන්න ඕනේ. විතතිය හොයාගන්න අපිට දන්නවා අපි යම් මාපාංග සම්බන්ධ වෙන සමීකරණය අපිට පාවිච්චි කරන්න තියෙනවා. ප්‍රත්‍ය බලය සහ වික්‍රියාව අතර සම්බන්ධය පෙන්වන සමීකරණය. ඒතර මේකේ අපිට විතතිය ඕන වෙන්නේ. විතතිය කියලා කියන්නේ FL බෙදීම AY. F කියලා කියන්නේ W ප්‍රත්‍යස්ත බලයනේ. මේ තන්තුවේ ප්‍රත්‍යස්ත බලය තමයි F. මේකේ ඇවිල්ලා ආතන්‍ය ප්‍රත්‍යස්ත බලයක් තියෙන්නේ. ඒතකොට මේ ආතන්‍ය අවස්ථාවේ යම් මාපාංකය තමයි දීලා තියෙන්න ඕනේ. හරි. ඒතර ප්‍රත්‍යස්ත බලය W දිග මේකේ දීලා තියෙන ස්වභාවික දිග L කියලා. ඒ කියන්නේ ආරම්භක දිග L තියෙන්නේ. කියන්නේ මේ දිග L ඇදෙන්න කලින් දිග WL බෙදීම AY. A කියලා කියන්නේ 5R2 වර්ගය ඍණ R1 වර්ගය. එහෙනම් දැන් අපිට W කියන කෙනා භාගයයි. මෙතන F කියන්නේ W වැඩි කිරීම WL බෙදීම 5y R2 වර්ගය ඍණ R1 වර්ගය. ඉතින් මෙතනින් එනවා අපිට W වර්ග L 25y R2 වර්ගය ඍණ R1 වර්ගය. හරි. එතෙන්ට ඕනනම් E වගේ දාගන්නකො, නැත්නම් ඔය Wත් එක්ක පැටලුණොත් ශක්තිය. මෙතනින් එනවා අපිට මේ තන්තුවේ ගබඩා වෙලා තියෙන වික්‍රියා ශක්තිය. බලන්න WL වර්ග තියෙන්න ඕනේ උඩ.
එතන මේ 1 යට 2ක් 5 මේක දීලා තියෙන්නේ මේ විදිහට. 1 යට 2 5 දීලා ඉතුරු ටික වරහණක් ඇතුලේ දීලා තියෙනවා w වර්ග l බෙදීම y r2 වර්ගය ඍණ r1 වර්ගය කියලා. ඔහොම දීලා තියෙනවා. ඒතර 1 යට 2ක් 5 දැන් මේවා එන්නේ නැහැ එතකොට. y වර්ග ඕවා එන්නේ නැහැ. හරිනේ. එක සැරේ උත්තරේ තෝරලා ගමු. 1 යට 2ක් 5 තියෙනවා. ඊළඟට w වර්ග l y මේක තමයි උත්තරේට එන්න ඕනේ. හරි. එතකොට මේකේ උත්තරේ වෙන්න ඕනේ උත්තරේ 5. දැන් මේකේ බලන්න මේ තුන්වෙනි උත්තරේට දීලා තියෙන්නේ ඒකක පරිමාවක වික්‍රියා ශක්තිය. දැන් අපි මේ හෙව්වේ මුළු තන්තුවේම ගබඩා වෙලා තියෙන වික්‍රියා ශක්තිය තමයි හෙව්වේ. මේ තියෙන්නේ ඒකක පරිමාවක වික්‍රියා ශක්තිය. කොහොමද ඒක එන්නේ? ඒකක පරිමාවක වික්‍රියා ශක්තිය හොයන්න මේ ශක්තිය බෙදන්න ඕනේ මුළු පරිමාවෙන්. මුළු පරිමාව කියන්නේ AL නේ. AL ගෙන් බෙදන්න ඕනේ. මේ තන්තුවේ යම්කිසි පරිමාවක් තියෙනවා. ඔය ශක්තිය අයිති වෙන්නේ මේ තියෙන හැම අංශුවක්ම එකතු වෙලා හැදෙන මුළු වස්තුවට තමයි මේ ශක්තිය අයිති වෙන්නේ. ඒකක පරිමාවක කියලා ගත්තොත් මේ වස්තුවේ ඝන මීටරයක. දැන් මේ වස්තුවේ ඝන මීටරයක් නෑ. ඊට වඩා අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. හුඟක් වෙලාට ඉඩ තියෙන අඩු වෙන්නනේ. දැන් අපි බලන්නේ මේ වස්තුව වගේ දැන් මේ ප්‍රමාණයකට ඇදුණු මේ වස්තුවේ පදාර්ථයේ තියෙන ප්‍රමාණය වගේ ඝන මීටරයක් තිබ්බොත් කොච්චර ශක්තියක් තියෙනවද? හරිනේ. එතකොට මේ ශක්තිය බෙදන්න වර්ගඵලය. දැන් මෙතන ඉන්නේ y r2 වර්ගය ඍණ r1 වර්ගයනේ. මේක වර්ගඵලෙන් බෙදුවොත් එන්නේ වර්ගඵලය කියන්නේ හරස්කඩ වැඩි කිරීම දිගනේ. ඒතර මෙයා වැඩි කරන්න ඕනේ දිගෙන්. එතකොට l කපලා යනවා. මෙතන y එළියට එනවා 5 වර්ගයක් එනවා. එතකොට එන්නේ මේ උත්තරේ. 1 යට 2ක් 5 w බෙදීම 5 r2 වර්ගය ඍණ r1 වර්ගයේ මුළු සම්පූර්ණ වර්ගය. මේක සුළු කරාට පස්සේ ඔයාගේ එනවා. එතකොට බැරි වෙලාවත් මේකේ අහලා තිබ්බනම් ඒකක පරිමාවක ගබඩා වී ඇති වික්‍රියා ශක්තිය කියලා මේකේ උත්තරේ එන්න ඕනේ 3. මේකේ අහලා තියෙන්නේ නලයේ ගබඩා වී ඇති වික්‍රියා ශක්තිය. ඒ කියන්නේ උත්තරේ එන්න ඕනේ 5.